welcome to my YouTube channel English from Europe. Europe ඉඳන් ඉංග්‍රීසි. ඉතින් අදත් ඔයගොල්ලොත් එක්ක මම අලුත්ම පාඩමක් අද ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එක අද බලන කෙනෙක් නම් මම මතක් කරනවා ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මම අලුතෙන් වීඩියෝ එකක් දාපුව මම ඔයගොල්ලන්ට notification එකක් ලබා ගන්න. ඉතින් ඔයගොල්ලන්ට මගේ free class එකක් තියෙනවා උනේ මේ IELTS ඒත් එක්කම TOEFL GRE GMAT සහ O level ළමයිට. ඉතින් ඒකට ඔයගොල්ලන්ට free join වෙන්න පුළුවන්. ඊට අමතරව මගෙන් කිහිප දෙනෙක් මට WhatsApp සහ Facebook ඔස්සේ message දාලා තිබ්බා සර් මේ IELTS සහ O level private class කරනවද කියන කාරණේ. ළමයි ඇත්තට මගේ මෙහි මගේ පශ්චාත්පාදීය වැඩත් එක්ක මුටිය කාර්යබහුල වෙලා ඉන්නේ. ඒ නිසා මම නෝර්වේ ඉඳන් දැනට online එක පන්ති දෙකක් කරනවා. එකක් IELTS ළමයිට කරනවා. එක paid class එකක්. මොකද ළමයි කිහිප දෙනෙක්ගේ අවස්ථාව මත ඊට අමතරව O level class එකක් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒවට join වෙන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට මගේ free class එක join වෙන්න පුළුවන්. ඊටත් අමතරව මම YouTube එක ඔස්සේ සියලුම පාඩම් ඔයගොල්ලන්ට කිසිදු මුදල් අය කිරීමකින් තොරව නොමිලේ ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් විදිහට අවස්ථාව සලසලා දීලා තියෙනවා. මොකද අර මම අර class කරන්නේ IELTS වලට යන්න බලාපොරොත්තු වෙන ළමයිට කණ්ඩායමකට. ඉතින් ඒගොල්ලන්ගේ මේ පළවෙනි group එක මේ දවස්වල යනවා. නිසා ඒකට අමතරව ඔයගොල්ලන්ට free class වල join වෙන්න පුළුවන්. ඒත් එක්කම මම YouTube එකේ හැම එකක්ම දානවා. ඉතින් ඔයගොල්ලන්ට නොමිලේ ඉගෙන ගන්න අවස්ථාව තියෙනවා. right. ඉතින් ඔයගොල්ලෝ අද මගේ channel එක බලන කෙනෙක් නම් මම ඔයගොල්ලන්ට මතක් කරනවා English from Europe කියන YouTube channel එකට යන්න. ඉතින් මේ English from Europe කියන YouTube channel එකට ගිහිල්ලා ඒකේ තියෙන playlist කිහිපයක්. ඉතින් ළමයි මෙන්න මේ playlist වලින් මේ playlist කියන තැන click කරාට පස්සේ ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් නේ. මෙන්න මේ වගේ playlist ගණනාවක් තියෙනවා. ඒතර මේ playlist තියෙන අංක පිළිවෙලට නෙමෙයි YouTube channel එකේ. ඒකේ ප්‍රධානතම playlist එක තමයි English grammar. මොකද්ද? English grammar තමයි ප්‍රධානතම playlist එක. ඉතින් ඔයගොල්ලෝ මේ අද මේ වීඩියෝ එක බලනවා මම ඔයගොල්ලෝ යෝජනා කරනවා English grammar කියන playlist එකට ගිහිල්ලා playlist එක click කරලා introduction video එක ඉඳන් දාලා තියෙන මුලින් ඉඳන් මේ වීඩියෝ ටික නැරඹීමෙන් අනතුරුව මෙන්න මේ අනෙක් playlist වලට දාලා තියෙන වීඩියෝ නරඹන්න කියන කාර්යය මතක් කරනවා නේ. මොකද මම මේ පාඩම් මාලාව හදලා තියෙන්නේ ඉංග්‍රීසි මුකුත් නොදන්නා ශිෂ්‍යයට මුලින් ඉඳන් කොහොමද අපි IELTS level එක දක්වා තමන්ගේ දැනුම build up කරගන්නේ කියන කාරණයට. right. බලන්න. එතකොට අද ඔයගොල්ලොත් එක්ක මම සාකච්ඡා කරන්නේ English dialogues. ඉංග්‍රීසි කතා කිරීමේදී තාම වැදගත් කොටසක් බවට පත් වෙන English dialogue තමයි අද ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්නේ. ඊට කලින් මේ English grammar යටතේ දාලා තියෙන වීඩියෝ නරඹන්න කියන කාරණේ මම මතක් කරනවා. ඔයගොල්ලෝ මගේ වීඩියෝ එක කොහෙන් හරි දැක්කොත් මතකතු English grammar කියන වීඩියෝ නරඹීමෙන් අනතුරුව ඉතිරි ඒවා නරඹන්න කියන කාරණේ මතක් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ හැකියාව ඔයගොල්ලන්ට එන්නේ මේ විදිහට වැඩ කරොත් විතරයි. ඒත් එක්කම අපි පළවෙනි වීඩියෝ එක English dialogue වල දැන් අපි යමු කෙලින්ම වීඩියෝ එකට. right. ඉතින් මේ බලන්න ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ දැන් මෙතනදී මම ළමයි ඔයගොල්ලන්ගේ මේ ඉංග්‍රීසි මුකුත්ම නොදන්න ශිෂ්‍යයෙක්ට පොඩ්ඩක් ඉගෙන ගන්න තමයි මම මේ dialogue එකේ සිංහල තේරුම මේ පැත්තේ දාලා තියෙන්නේ. මතක තියාගන්න. එතකොට ඔයගොල්ලෝ මේක ආරම්භක වශයෙන් ඉංග්‍රීසි නේ මුකුත්ම නොදන්නා ශිෂ්‍යයෙක් ඉස්සල්ලාම මේ සිංහල එකත් එක්ක පොඩ්ඩක් අයියා එක ගන්න. ඊට පස්සේ මේ ඔයගොල්ලන්ගේ පොතේ ලියා ගන්නකොට මම නැවතත් කියනවා මේ සිංහල එක ලියන්නේ නැතුව ඉංග්‍රීසි එක විතරක් ලියා ගන්න. පැහැදිලි නේද? මම නැවතතාවක් කියනවා මම මේ සිංහල එකක් දෙන්නේ මුකුත්ම නොදන්නා ශිෂ්‍යෙක්ට කිසි දෙයක් කරගන්න බෑ. ඒ නිසා තමයි මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් මේ සිංහල එකක් දීලා තියෙන්නේ. නමුත් ඔයගොල්ලෝ පොතේ ලියා ගන්නකොට ඉංග්‍රීසි එක විතරක් ලියා ගන්න කියන කාර්යය නැවතත් මතක් කරගන්න කැමතියි. නේ? එතකොට ළමයි මම දැන් මගේ dialogues වල මම උගන්වනවා simple dialogue නේ ඒත් එක්කම intermediate dialogue සහ advanced dialogues කියලා. අපි මේ උගන්වන්නේ ඔයගලන්ට simple dialogues. ඉංග්‍රීසි කලල අවස්ථාවේ පවතින කතා කරන මේ මොනවද මේ conversation තමයි මේ උගන්වන්නේ. ඒතර මේ අඩුම 200ක් 250ක්වත් ඔළුවේ මතකේ තියෙන්න ඕන. simple dialogue. ඒතර simple dialogue අඩුම 200ක් 250ක් මතකේ තියෙන්න. ඊට පස්සේ intermediate level එකේ 100ක් මතක තියෙන්න ඕන. advanced level එකේ 100ක් මතක තියාගන්න ඕන. IELTS වගේ විභාගයකට ඕගොල්ලෝ සූදානම් වෙනවා නම් සහ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව build up වෙනවා. ඒ නිසා නැවත වතාවක් කියන දැන් ඔයගොල්ලන්ට පේනවා අපි මේ විවිධ දේවල් ඔස්සේ තමයි අපි මේ ඉංග්‍රීසි භාෂාව උගන්වන්නේ. මේ එක දෙකකින් ඉංග්‍රීසි කතා කිරීම හෝ ලිවීම කියන කාරණේ build up වෙන්නේ නැහැ. එහෙනම් අපි යමු අපේ පළවෙනි dialogue එකට. බලන්න මේ දැන් කරුණා කරලා මට වාගේ නම දැනගන්න ඕනද කියලා අපි කොහොමද අහන්නේ? May I know your name please? පැහැදිලිද? මේක මතකේ තියාගන්න.
may I know your name please. දැන් බලන්න මේකේ මේ මුලට අරගෙන තියෙනවා. දැන් අපි මේවා කලින් උගන්ලා තියෙන එකයි මම කියන්නේ මගේ ඉංග්‍රීසි ග්‍රැමර් වීඩියෝ බලන්න කියලා. may I know your name please. කරුණා කරලා මට ඔයාගේ නම දැනගන්න පුළුවන්ද? පැහැදිලිද? මේ බලන්න. එතකොට මේක මේ ඉන්ටරැක්ටිව් ෆෝම් එකක ලියලා තියෙනවා. දැන් ඒකත් ඔයගලන්ට පුළුවන් මගේ පරණ වීඩියෝ බලුවා නම් ඉංග්‍රීසි ග්‍රැමර් යටතේ may I know your name please. කරුණා කරලා මට ඔයාගේ නම දැනගන්න පුළුවන්ද? එතකොට මේ B කියන පුද්ගලයා කියනවා I am one මුණවීර. මම මුණවීර කියලා කෙනෙක් නේ. I am one මුණවීර. දැන් මේ I am one මුණවීර. දැන් මේ පාඩම මම ඔයගලන්ට ඉගන්නුවා. බලන්න මගේ ඉංග්‍රීසි ග්‍රැමර් කියන පාඩමේ පොසිෂන් 1 කියන පාඩමේදී මම ඉගන්නුවා නේ. am මීසා සමග නාමපදයක්. ඒවා බලන්න. ඒකයි මම කියන්නේ නැවතත් මගේ ව්‍යාකරණ පාඩම් නැරඹීමෙන් අනතුරු මේවා බලන්න කියලා. රයිට් බලන්න. I am one මුණවීර. මම මුණවීර කියලා කෙනෙක්. ඊට පස්සේ සාමාන්‍ය අපිට ළමයි ඉංග්‍රීසි කතා කරනකොට what is your first name කියලා අහන්නේ. your first name. එතකොට අපි දැනගන්න මේ ඔයාගේ පළවෙනි නම තමයි භාවිත කරන්නේ කියන කාරණේ. මේ බලන්න. your first name ඔයාගේ පළවෙනි නම මොකද්ද? දැන් කෙනෙක්ට අහන්න පුළුවන් what is your first name කියලා. නමුත් එහෙම අහන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඔයගොල්ලෝ කතා බහ කරනකොට ඔයගොල්ලන්ට තේරෙනවා. මේ your first name ඔයාගේ පළවෙනි නම මොකද්ද? ඕනනම් අපිට කරපුවා what is your first name කියන්න පුළුවන්. right. අමිත. එතකොට B කියන පුද්ගලයා කියනවා අමිත. නේ පළවෙනි නම අමිත. where are you from? මේ where are you from? ඔයා කොහේ ඉඳලාද? මේ from මාතලේ. මාතලේ ඉඳන්. අපිට ඕනනම් කියන්න පුළුවන් I am from මාතලේ. I am from මාතලේ. She is from මාතලේ. ඇය මාතලේ ඉඳන්. They are from මාතලේ. දැන් මේ දේත් එක්ක ආයන විදිය මම උගන්ලා තියෙන්නේ මගේ ඉංග්‍රීසි ග්‍රැමර් පාඩම් වල. ඒවා ඒ වීඩියෝ නරඹලා ඇති කියන උපකල්පනය මත තමයි මම මේවා සාකච්ඡා කරගෙන යන්නේ. පැහැදිලිද? ඒ නිසා මේ අද බලන කෙනෙක් ඉන්නවා නම් තේරුන්නේ නැහැ කියලා ගැටලුවක් ගන්න බෑ. මුලින් ඉඳන් වීඩියෝ බලලා මේවා බලන්න. right. මේ from මාතලේ ඉඳන් මේ is that your home area? නේ is මුලට අරගෙන තියෙනවා. ඉන්ට්‍රොගේටිව් ෆෝම් මේවා සාකච්ඡා කරා ඔයගලන්ට හොඳටම පුළුවන් වෙන්නේ is that your home area? home area කියන්නේ ගම්පලාතද? නැත්නම් ඒ ඔයාගේ ගම්පලාතද? no, my home area is නුවරඑළිය. නෑ මගේ ගම්පලාත නුවරඑළිය. දැන් මේක ඔයගොල්ලෝ මතකයේ තියෙනවා. ආයෙ පාරක් ප්‍රැක්ටිස් කරමු. may I know your name please? කරුණා කරලා මට ඔයාගේ නම දැනගන්න පුළුවන්ද? I am one මුණවීර. මම මුණවීර කියලා කෙනෙක්. දැන් අපිට අවශ්‍ය නම් මේ one කියන කෑල්ල අයින් කරපුවාම I am මුණවීර. I am පෙරේරා. I am සමන් කුමාර. ඒ විදිහ භාවිත කරන්න පුළුවන්. I am one මුණවීර. මම මුණවීර කියලා කෙනෙක්. your first name ඔයාගේ පළවෙනි නම මොකක්ද? අමිත. නේ එහෙම නැත්නම් කියන්න පුළුවන් my first name is අමිත. where are you from? ඔයා කොහේ ඉඳලාද? I am from මාතලේ. නැත්නම් from මාතලේ කියන්න පුළුවන්. I am from මාතලේ කියන්න පුළුවන්. I am from මාතලේ කියලා ඔයගොල්ලෝ නිකන් මම කියන එකත් එක්ක මතක තියාගන්න. I am from මාතලේ. මම කොම්පඤ්ඤ වීදියේ ඉඳන්. I am from කොම්පඤ්ඤ වීදිය. නේ අපි කොම්පඤ්ඤ වීදිය කියන්නේ කොහොමද කියන්නේ? I am from Slave Island. මම ගල්කිස්සේ ඉඳලා. I am from Mount Lavinia. මේ මම තනමල්විල. I am from තනමල්විල. දැන් මම කියනවා මම තනමල්විල කොල්ලෙක්. I am කොහොමද කියන්නේ? I am a boy. තනමල්විල කොල්ලෙක්. නේ පැහැදිලි නිසා මේ වෙනි දේවල් ඔයගොල්ලෝ තාම සරල තමයි මේ වාක්‍ය. මේවා හරිම ලේසි. කොහොමද කියන්නේ? I am from මාතලේ. I am from තනමල්විල. නේ මම තනමල්විල ඉඳලා. ඊළඟට බලන්න is that your home area? ඒ වාගේ ගම්පලාත්ද? කොහොමද ආන්නේ? is that your home area? home area කියලා කියන්නේ ගම්පලාත්ද? නෑ මගේ ගම්පලාත නුවරඑළිය. no, my home area is නුවරඑළිය. නෑ මගේ ගම්පලාත කිලිනොච්චි. no, my home area is කිලිනොච්චි. දැන් මෙතන home area ඒක වචනයි. එම නිසා අපි is දාලා තියෙනවා. මම ඉගෙනුවා බලන්න පළවෙනි පාඩම මේ ඉංග්‍රීසි ග්‍රැමර් යටතේ මම ඉගෙනුවා subject plus am is plus complement වෙමි වෙයි වෙති. එහෙනම් මේ is වෙයි. my home area is නුවරඑළිය. මගේ ගම්පලාත නුවරඑළිය. දැන් මේවා මම උගන්ලා තියෙන අතත් ලයිට් ගියද මම දන්නේ නැහැ. බලමු ළමයි. right. ආවනේ. හිටපු ගමන් ලයිට් එක ස්මාර්ට් බෝඩ් එකේ ගණන් ගන්න එපා. එතකොට මේ my home area is නුවරඑළිය. එහෙනම් මේ බලන්න අපි දැන් මේ සරලව සාකච්ඡා කරලා දැන් ඕගොල්ලන්ට අහන්න. දැන් ඕගොල්ලෝ මේක ලියාගෙන මේ ඉංග්‍රීසි එක විතරක් ලියාගන්න. ලියාගෙන ඕගොල්ලන්ගේ යාළුවොත් එක්ක ළමයි මේක ප්‍රැක්ටිස් කරන්නේ.
ඒක තමයි ඉතාම වැදගත්. If you don't have any friends to practice this dialogue, I would recommend you to take your mobile phone, switch on the video camera, go in front of the camera and speak all the sentences loudly. පැහැදිලි A B කියන දෙකම ඔයා කියනවා. You say the first one and two. ඊට පස්සේ ඒ රෙකෝඩ් කරගත්තොත් තමයි බලන්න මොනවද අඩුපාඩු තියෙන්නේ කියලා. That is the way you need to improve your English knowledge ළමයි. Can you understand? Right. මම නැවත වතාවක් කියලා මේ පළවෙනි ඩයලොග් එක නිසා මෙන්න බලන්න. May I know your name please? මට කරුණා කරලා ඔයාගේ නම දැනගන්න පුළුවන්ද? I am one මුණවීර. I am one ගුණපාල. මම ගුණපාල කියලා කෙනෙක්. අපිට ඕන මේ one කියන කෑල්ල මේ කෑල්ල නැතුවත් කියන්න පුළුවන්. I am Susil. මම සුසිල්. ඊට පස්සේ අහනවා what is your first name? දැන් මේ කෙටියෙන් අහන්නේ your first name කියලා අහන්න පුළුවන්. මම ඕගලන්ට පුරුදු වෙන්න මම මේ වැඩිපුර කියන්නේ. What is your first name? ඔයාගේ පළවෙනි නම මොකද්ද? My first name is Amit. මගේ පළවෙනි නම අමිත. නැත්නම් අමිත කියලා කෙටියෙන් කියන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ my first name අමිත කියලා කියන්න පුරුදු වෙන ගැටලුවක් නැහැ. ඊට පස්සේ අහනවා where are you from? ඔයා කොහේ ඉඳලාද? I am from කන්දකාඩු. නේ? I am from පදවිශ්‍රීපුර. I am from Thanamalwila. මම Thanamalwila ඉඳන්. දැන් මේක නම් I am from Matale. Matale ඉඳන් නැත්නම් from Matale. Is that your home area? ඒ ඔයාගේ ගම් පළාතද? නේ? No, my home area is Nuwara. නෑ මගේ ගම් පළාත Nuwara. එහෙනම් ඒ නිසා අපි සාකච්ඡා කරමු පළවෙනි simple dialogue එක. මම ඔයගොල්ලන්ට යෝජනා කරනවා මේක මතකයේ තියාගන්න practice කරන්න. දැන් ඔයගොල්ලෝ ළමයි මට මතකයි මම අපි විශ්වවිද්‍යාලේ ඉන්නකොට මම අපිත් මේ වගේ dialogue ටිකක් මේ බලලා මේ මතක තියාගෙන අපි යනවා නුවර වැවර අපේ රදින කැම්පනේ වැවරවුමට ගිහිල්ලා සුද්දෝ ඉන්නවනේ ළමයි සුද්දොත් එක්ක බලෙන් කතා කරනවා excuse me how are you may I know your name please කියලා අපි එහෙම සාකච්ඡා එහෙම කරා ළමයි එහෙම කරලා තමයි අපි ඉංග්‍රීසි ග්‍රාමර් ටික හදාගෙන මේ යුරෝපෙට ඇවිල්ලා මේ ඉගෙන ගන්න අපිට අවස්ථාව ලැබුණේ සහ දැන් මේ ඉගෙන ගන්න නිසා ඔයගොල්ලන්ට පුළුවන් ඉංග්‍රීසි ටික හරියට වැඩ ටික කරගන්න මගේ YouTube channel එකේ මම A to Z උගන්වලා තියෙනවා right එහෙනම් මේක තමයි අපේ සාකච්ඡා කරපු කොටස ළමයි ඒ නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේ විදියට හරියට මේ වැඩ ටික මේවා කරලා කරන්න. ඉතින් මම නැවත වතාවක් කියනවා ඔයගොල්ලෝ මගේ channel එක අනිවාර්යෙන් බලන්න. හොඳට මම මේ ටික කරලා තියෙනවා. ඒ නිසා English from Europe නේ මගේ නම සමීර සඳරුවන්. ඉතින් ඔයගොල්ලන්ට මම මතක් කරන්න කැමතියි ඔයගොල්ලෝ අද මගේ වීඩියෝ එක මේ බලන කෙනෙක් නම් අනිවාර්යයෙන් මොකක් කරන්න ඕනද? අනිවාර්යයෙන්ම මගේ English grammar කියන වීඩියෝ English grammar කියන playlist එකේ දාලා තියෙන වීඩියෝ නැරඹීමෙන් අනතුරුව අනිත් වීඩියෝ බලන්න කියන කාරණේ මතක් කරනවා. එහෙනම් අපි තවත් අලුත් dialogue එකකින් හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. Thank you very much.